තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. මේ ධර්ම දේශනාව තුළින් ඔබට පැහැදිලි කරන්න මා උත්සාහවත් වන්නේ මෛත්‍රී සමාධිය එහෙම නැත්නම් මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති කර ගැනීමට උපකාරී වන ධර්මතා කීපයක් පිළිබඳවයි. යමෙකු මෛත්‍රී භාවනාව කිරීමේ අපේක්ෂාවෙන් සියලු සත්වයෝ සුවපත් වෙත්වා මාමෙන්ම සියලු සත්වයෝ සුවපත් වෙත්වා යනුවෙන් නැවත නැවත ප්‍රකාශ කළා කියලා මෛත්‍රී සමාධියක් ඉපදෙන්නේ නැහැ. මෛත්‍රී චේතෝ විමුක්තියක් ඇති වෙන්නේ නැහැ. කොටින්ම කිව්වොත් සැබෑම මෛත්‍රී සිතක් ඒ තුලින් ජනිත වෙන්නේ නැහැ. යමෙකු සුවපත් වේවා කියන වචනයට සිත එකඟ කර ගැනීමෙන් ඔහු තුල සමාධියක් ඇති වෙන්න පුළුවන්. ඔහු තුල සමාධියක් ඇති වෙනවා. නමුත් එය මෛත්‍රී සමාධියක් වෙන්නේ නැහැ. එහෙමනම් කොයි ආකාරයෙන්ද මේ මෛත්‍රී සමාධිය දියුණු කරගන්නේ? එහෙම නැත්නම් මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති කරගන්නේ ඒ සඳහා අවධානය යොමු කළ යුතු ධර්ම ස්වභාවයන් කුමක්ද යන කරුණ තමා පින්වතුනි මේ දේශනාව තුළින් ඔබට පැහැදිලි කරන්නේ. සමාධිය කියන ස්වභාවයේ පොදු ලක්ෂණය එකඟතාවයයි. ඒ වුණත් හැම කර්මස්ථානයකින්ම ඇති කරගන්න සමාධියේ ස්වභාවය එකක් වෙන්නේ නැහැ. අසුභානුස්සති තුලින් සමාධියක් ඉපදෙනවා. ඒ වගේම ආනාපාන සතිය තුලිමුත් සමාධියක් ඉපදෙනවා. තවත් බුද්ධානුස්සතිය ආදී කර්මස්ථාන තුලින් සමාධියෙන් ඉපදෙනවා. සමාධියෙන් හට ගන්නවා. ඒ සියලුම සමාධීන් වල පොදු ලක්ෂණය එකඟතාවය වුණත් ඒ සමාධීන් වල එකිනෙකට වෙනස් ස්වභාවයන් තියෙනවා. මේ සමාධීන් වල එකම ස්වභාවයක් නැහැ කියලා තේරුම් ගන්න අපිට හොඳම උදාහරණයක් මෛත්‍රී භාවනාවම තමයි. මෛත්‍රී සමාධියේ ස්වභාවය අනිත් කර්මස්ථාන තුලින් ඉපදෙන සමාධීන් වලට වඩා වෙනස්. Tamanට අත්දකින්න පුළුවන් සීමාවේ යම් සාධකයක් තියෙනවා. අනිත් සමාධීන් වලට වඩා වෙනස් වන අපිට අත්දකින්න බැරි යම් ධර්ම ස්වභාවයනොත් මේ මෛත්‍රී සමාධිය තුල තිබෙනවා. අපිට අත්දකින්න බැරි බුදුරජාණන් වහන්සේ නමකට පමණක් නුවණින් ස්පර්ශ කරන්න පුළුවන් ස්වභාවයේ ධර්මතාවක් තියෙනවා. අපි ඊට සරලව මෙහි වෙනස තේරුම් ගමු. බුද්ධ දේශනාව තුළින් මේ කරුණ හොඳට විස්තර කරලා පෙන්වන්න පුළුවන්. මෙතනදී පැහැදිලි කරන්නේ මේ මෛත්‍රී සමාධිය අනිත් සමාධීන් වලින් වෙනස් වෙන තමන්ට අත්දකින්න පුළුවන් කරුණු ගැන නෙවෙයි මේ ප්‍රකාශ කරන්නේ. මෛත්‍රී භාවනාව පිළිබඳව බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කරුණු කීපයක් ඇසුරින් මේ වෙනස පැහැදිලි කරන්න. මම ඊට කලින් මෛත්‍රී සිතක තියෙන ආනිසංස පිළිබඳව පැහැදිලි කරපු දේශනාවේ මේ කරුණු පැහැදිලි කරා. පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරානේ මේ ලෝක සත්වයන්ට සසරේ සැපගෙන දෙන සැප අත්දැකීම් ගෙන දෙන පුණ්‍ය කර්ම තියෙනවා. දන් දීම, සිල් රැකීම වගේ ඒ වගේ නොයෙකුත් පුණ්‍ය කර්ම තියෙනවා. මෛත්‍රී සමාධිය දියුණු කරනකොටත් පුණ්‍ය ශක්තිය ජනිත වෙනවා. එහි විශේෂත්වය වෙන්නේ සත්වයන්ට සැප සම්පත් ගෙන දෙන්න හේතු වන අනිකුත් පුණ්‍ය කර්මයන්ට වඩා අනිත් පුණ්‍ය ශක්තියින්ට වඩා මේ මෛත්‍රී සමාධිය දියුණු කරනකොට ජනිත වන පුණ්‍ය ශක්තිය ඊටා මහත්. එහි ආනුභාවය අනිකුත් පුණ්‍ය ශක්තියින්ට වඩා මහත් ඉහළයි. කොයි වගේද බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ? කලන්නාග්ගන්ති සෝලසින් මෛත්‍රී සමාධිය දියුණු කරනකොට ඇතිවන පුණ්‍ය ශක්තියෙන් 16න් පංගුවකවත් වටින්නේ නැහැ අනිකුත් පුණ්‍ය ශක්තියින් වල වටිනාකම. ඒ කියන්නේ මෛත්‍රී සමාධිය දියුණු කරගන්නකොට ජනිත වෙන පුණ්‍ය ශක්තියම තමයි හැම වෙලෙම ප්‍රමුඛත්වයේ ගන්නෙ සත්වයාට සැපගෙන දෙන්න. අනිත් සත්වය සුවපත් වෙත්වා වෛර ක්‍රෝධ නැත්තෝ වෙත්වා කියලා මේ මෛත්‍රී එහෙම නැත්නම් මිත්‍රත්වය තමන්ගේ හිත පුරාම පිහිටපු වෙලාවට තමන්ට ජනිත වෙන ඒ පුණ්‍ය ශක්තිය
කුමන හෝ ආමිෂ පින්කමක් වේවා ඒ සියල්ල අභිබවා තියෙනවා කියන එකයි මෙතනදී අදහස් වෙන්නේ. එතකොට ඔය මෛත්‍රී චේතෝ විමුක්තියනේ. ආනාපාන සතිය තුලිමුත් සමාධියක් ඉපදෙනවා. ඒකත් එක්තරා චේතෝ විමුක්තිය. නමුත් ආනාපාන සතිය තුලින් ඇතිවෙන සමාධියට මේ මෛත්‍රී සමාධිය තුලින් ජනිත වෙන පුණ්‍ය ශක්තිය වගේ පුණ්‍ය ශක්තියක් ජනිත වන බව බුදුරජාණන් වහන්සේ දේශනා කළා නැහැ. ඒ වගේම අසුභානුස්සති තුලින් වේවා, මරණ සතිය තුලින් වේවා, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව ආදී කුමන හෝ සිත දියුණු කරන, හිත සමාධිමත් කරන්න සමත් වන ව්‍යායාමයක් තුලින් මේ වගේ පුණ්‍ය ශක්තියක් ජනිත වන බව බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළා නැහැ. අපිට ඒකෙන් තේරුම් ගන්න පුළුවන් අනිත් සමාධීන් වලට වඩා වෙනස් වන අපිට නොපෙනෙන සීමාවේ තියෙන ශක්තියක් තියෙනවා මෛත්‍රී සමාධිය දියුණු කරනකොට. එහෙනම් අනිත් සමාධීන් වලට වඩා මෛත්‍රී සමාධිය එතනදී වෙනස්. මෛත්‍රී සමාධියේ ස්වභාවය වෙනස්. මේක මේ කරුණෙන් තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම පින්වතුනි තවත් විශේෂ දෙයක් බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා මෛත්‍රී සමාධියේදී. එවං බහුලීකතාය යම් පමානකතං කම්මං න තං තත්‍රා වස්සිසති න තං තත්‍රා වතිට්ඨති කියලා බුදුරජාණන් වහන්සේ දහම් පාඨයක් දේශනා කරලා තියෙනවා සංකධම කියන සූත්‍ර දේශනාවේ. එකකින් අදහස් වෙන්නේ යම්කිසි පාප කර්මයක් කළා නම් ප්‍රාණඝාතයක් හෝ අදත්තා දානයක් හෝ කාමයේ වරදව හැසිරීමක් හෝ ආදි වශයෙන් යම් ප්‍රමාණකතම් ඒ කියන්නේ ප්‍රමාණ කරන්න පුළුවන් සීමාවේ කරන ලද පාපයන්හි ශක්තිය දුබල කරන්න පුළුවන් කියලා කියනවා මේ මෛත්‍රී සමාධිය තුලින් උපදින පුණ්‍ය ශක්තියට. ඔබට පුළුවන් නම් මෛත්‍රී සමාධියක් උපදව ගන්න, මෛත්‍රී චේතෝ විමුක්තියක් ඇති කර ගන්න. එහෙමනම් ඔබ අතීතයේ කරන ලද යම්කිසි පාප කර්මයන්හි ඒ අඳුරු ශක්තිය ඔබට අහිත පිණිස තිබෙනේ පාපී විපාකයේ ශක්තිය දුබල කරන්න පුළුවන් කියලායි මෙතනදී මේ කියන්නේ. සරලව කිව්වොත් මෛත්‍රී සමාධිය දියුණු කරගන්නකොට ජනිත වෙන පුණ්‍ය ශක්තියට පුළුවන්කම තියෙනවා ඔබ අතීතයේ කරන ලද පාපයන්හි බල අඩු කරන්න. ඔය ස්වභාවය ආනාපාන සතියට සමාන වෙන්නේ නැහැනේ. ආනාපාන සති සමාධිය තුලින් ඒ වගේ පාප කර්මයන්හි බල දුබල කරන බවට බුදුරජාණන් වහන්සේ කරපු ප්‍රකාශයක් අපිට හොයාගන්න බෑ. මරණානුස්සති තුලින් වේවා, ඒ වගේම අසුභානුස්සතිය වේවා, එවැනි වූ කර්මස්ථාන තුලින් සමාධිය දියුණු කරගන්නකොට ඇතිවෙන පුණ්‍ය ශක්තියේදී අතීතයේ කරන ලද පාපයන්හි බල දුබල කරන්න පුළුවන් කියන ඒ ස්වභාවයක් ගැන සඳහන් වෙන්නේ නැහැ. එවන එතනදී තේරුම් ගන්න ඕන මේ මෛත්‍රී සමාධිය කියන එක විශේෂයි. ඒ වගේම පින්වතුනි ඊටාම පැහැදිලිව බුදුරජාණන් වහන්සේ දේශනා කරා මෛත්‍රියෙන් සිත පිරිලා නම් ඔබ මෛත්‍රී සහගත නම් හොඳට මෛත්‍රිය ප්‍රගුණ කරලා තියෙනවා නම් කිසිම අමනුෂ්‍යයෙක්ට ඔබ වික්ෂිප්ත කරන්න බෑ. ඔබට කරදර කරන්න බෑ. එහෙම කරදර කරන්න හිතෙනවා නම් ඒ අමනුෂ්‍යයාම තමයි කරදරයටපත් වෙන්නේ කියන එක බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා. තමා ආධ්‍යාත්මය තුල තමයි මේ මෛත්‍රී සමාධිය ඇති වෙන්නේ. ඒ සමාධියට පුළුවන්කම තියෙනවා අර බාහිර බලපෑම් වලින් ඔබව ආරක්ෂා කරන්න. එහෙමනම් එතනදිත් යම් කිසි විශේෂත්වයක් මේ මෛත්‍රී සමාධියේ තියෙනවා. ඒ වගේම මෛත්‍රී ආනිසංසය ගැන කතා කරන මෙත්තානිසංස සූත්‍ර දේශනාවේ විශේෂයෙන්ම කරුණු 11ක් බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. මේ කරුණු ඔබ හොඳින් අහලා ඇති. එහිදී ප්‍රකාශ කරනවානේ මේ දේවතා රක්කාන්ති දෙවිවරු ආරක්ෂා කරනවා. මනුස්සානම් පිය හොති අමනුස්සානම් පිය හොති මිනිස්යන්ට මෙන්න අමනුෂ්‍යයන්ටත් ප්‍රිය වෙනවා. හොඳින් තේරුම් ගන්න තම ආධ්‍යාත්මයේ තුල මෛත්‍රී සිත දියුණු වෙනකොට අතුලාන්ත තම අභ්‍යන්තරයේ මේ මෛත්‍රී සමාධිය ඇති වෙන්නේ. මෛත්‍රී චේතනා පහළ කර ගන්නකොට දුර ඉන්න තවත් දේවතාවෙක්ට සිතක් පහළ වෙනවා ඔබ ආරක්ෂා කරන්නට ඕන කියලා. ඒ කරුණ හරි විශේෂයි.
තමන් තුළ පහර කරගත්ත මෛත්‍රී චේතනාවට හැකියාව ලැබිලා තිනවා තව කෙනෙකුගේ සිතේ චේතනා පහල කරන්න. දැන් මේ ස්වභාවය මෛත්‍රී භාවනාවට ආවෙනික එකක් නේ. එහෙමනම් එතනදී තේරුම් ගන්න ඕන අනිත් සමාධීන් වලට වඩා මේ මෛත්‍රී සමාධිය වෙනසක් තියෙනවා. විශේෂයෙන් මෙත්තානිසංස දේශනාවේ පැහැදිලි කරනවා නාස්ස අග්ගිවා විසංවා සත්තංවා කමති කියලා. අවියායුධ වලින් වසවිසෙන් ගින්නෙන් ආරක්ෂා වෙනවා. ඒකත් හරි විශේෂයිනේ. අවියායුධ කියලා කියන අචේතනික දේවල්. ගින්න වසවිස කියලා කියන අචේතනික වූ දේවල්. සත්ව කියන කොටාසෙට ගන්නේ නැහැ. තමන්ගේ මෛත්‍රී සිතට පුළුවන්කම තියෙනවා ඒ වගේ ආරක්ෂා වෙන්න. තමන්ට වෙන හානි වළක්වා ගන්න. මෛත්‍රී සිතක් ඇති කරගත්ත ඔබ මාව ගින්නෙන් ආරක්ෂා වේවා කියලා හිතන්නේ නැහැ. වසවිසෙන් ආරක්ෂා වේවා, අවියායුධ වලින් ආරක්ෂා වේවා කියලා හිතන්නේ නැහැ. නමුත් ආධ්‍යාත්මය තුල ජනිත වෙන ඒ ශක්තිය විසින් ගින්නෙන් වසවිසෙන් අවියායුධ වලින් ආරක්ෂාව සරසනවා. එහෙනම් මේ සමාධිය ආනාපාන සතියට වේවා, අසුභානුස්සතියට වේවා, මරණානුස්සතියට වේවා, ඒ සියල්ලට වඩා විශේෂයක් තියෙනවා. මා ඔබට පැහැදිලි කරන්න මේ උත්සාහවත් උනේ පින්වතුනි, මෛත්‍රී සමාධිය තුලින්, මෛත්‍රී භාවනාව තුලින් හරි විශේෂ සමාධියක් ඉපදෙනවා කියන කරුණ. එහෙමනම් ඒ විශේෂ සමාධිය ඉපදෙන්න නම්, ඒ විදිහට ඒ විශේෂ සමාධිය ඉපදෙන්න නම් විශේෂ ප්‍රතිපදාවක් අනුගමනය කළ යුතු වෙනවා. ආනාපාන සති සමාධිය දියුණු කරගන්නවා වගේ මෛත්‍රී සමාධිය දියුණු කරගන්න බෑ. ඊට ආවේනික වූ කරුණු කීපයක් තියෙනවා, ඒ කෙරෙහි අවධානය යොමු කරන්න ඕන. අසුභානුස්සති දියුණු කරගන්නවා වගේ මේක දියුණු කරන්නත් බෑ. මෛත්‍රී සමාධිය දියුණු කරගන්නට ඊට ආවේනික වූ විශේෂ කරුණු කීපයක් තියෙනවා. අන්න ඒ ගැන තමයි මේ දේශනාවෙන් ඔබට පැහැදිලි කරලා දෙන්නේ. මේ කරුණු සංකීර්ණ කරගන්නේ නැතුව සරලව මතක තියාගෙන අනුගමනය කිරීම තමයි වැදගත් වෙන්නේ. ඒ තුලින් හැකියාව ලැබෙනවා පින්වතුනි මෛත්‍රී චේතෝ විමුක්තියක් ඇති කරගන්න. සූත්‍ර දේශනා ගණනාවකම දකින්න ලැබෙන කරුණු 8ක් තියෙනවා පින්වතුනි මෛත්‍රී භාවනාව හා සම්බන්ධ වුණ. ආසේවිතාය භාවිතාය බහුලීකතාය යානීකතා වත්තුකතා අනුට්ඨිතා ಪರಿචිතා සුසමාරද්ධාති කියන මෙන්න මේ කරුණු 8. ඔය කියන ස්වභාවයන් 8 හොඳින් අවබෝධ කරගෙන ඔය ස්වභාවයන් Taman තුළට පමුණවා ගැනීමෙන් මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති කරගන්න පුළුවන් වෙනවා. ඔය කිව්ව කරුණු වලට අමතරව ඊටා සරල කරුණු දෙකක් මා ඔබට පැහැදිලි කරන්නම්. ඔය දේශනාවේ තියෙන කරුණු වලට අමතරව. එයත් ඔබට උපකාරී වෙනවා මේ මෛත්‍රී සමාධිය දියුණු කරගන්න. පින්වතුනි මා ඔබට කලින් සිහි කළා මා මෙන්ම සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියලා යම්කිසි කෙනෙක් නැවත විතර්ක කරමින් සමාධියක් උපදව ගන්න හදනවා නම්, හිත සමාධිමත් වෙනවා නම් එය හුදෙක් මෛත්‍රී සමාධියක් වෙන්නේ නැහැ. ඒ ඇති වෙන සමාධිය සුවපත් වෙත්වා කියන වචනයට එකඟ වීම නිසා ඇති වෙන සමාධියක් වෙන්න පුළුවන්. මෛත්‍රී සමාධිය දියුණු කරගන්නට Taman තුල පහළ වුණ චේතනාව ඊටාම වැදගත් වෙනවා මෛත්‍රී සමාධිය දියුණු කරගන්න. ඒ කිව්වේ ඇයි මම මෛත්‍රී භාවනාව කරන්නේ කියලා ඔබට යම්කිසි කරුණක් ඇති, හේතුවක් ඇති. අන්න ඒ හේතුව ඊටාම වැදගත් වෙනවා මෛත්‍රී සමාධිය දියුණු කරගන්න. කෙනෙක් හිතනවා නම් මම මෛත්‍රී සමාධියක් ඇති කරගන්න ඕන කියලා. එහෙනම් ඒ කෙනාගේ මූලික චේතනාව වෙන්නේ සමාධියක් උපදවා ගැනීම. ඒකත් මෛත්‍රී චේතෝ විමුක්තියක් ඇති කරගන්න උපකාරී වෙන චේතනාවක් නෙවෙයි. ඒකත් තමන්ගේ මේ සමාධිය ඇති කරගැනීමේ ආත්මාර්ථයේ පිණිස පහළ කරගන්න චේතනාවක්. තවත් කෙනෙකුට හිතෙන්න පුළුවන් මෛත්‍රී චේතෝ විමුක්තිය කියලා කියන්නේ මහා බලගතු පිනක් ජනිත කරන දෙයක්.
ඒ නිසා ඒ පින අත්කරගන්න මම මෛත්‍රී භාවනාව කරනවා කියලා. එතන තියෙන්නේ මෛත්‍රී කිරීමේ අරමුණක් නෙවෙයි. එතන තියෙන්නේ පින රැස් කර ගැනීමේ අරමුණක්. ඒ චේතනාවත් මෛත්‍රී සමාධිය දියුණු කරගන්න උපකාරී වෙන්නේ නැහැ. හැබැයි ඊතරින් අදහස් වෙන්නේ මෛත්‍රියක් වැඩෙන්නේ නැහැ කියන එක. සැබෑම මෛත්‍රී චේතෝ විමුක්තියක් එහෙම නැත්නම් සැබෑම මෛත්‍රී සහගත සිතක් ඔය කියන විදිහේ චේතනා තුලින් ඇති වෙන්නේ නැහැ. එහෙනම් කුමක්ද Taman තුල තියෙන අරමුණ? අරමුණ තමයි සැබෑවින්ම අනිත් සත්‍යය සුවපත් වෙනවා දකින්න මං කැමතියි. අනිත් සත්‍යෝ මාමෙන්ම සුවපත් වෙත්වා ඒ සඳහායි මම මේ මෛත්‍රී කරන්නේ කියලා කෙනෙක් තුල සත්‍යයන් සුවපත් කිරීමේ චේතනාවක් ඇති කරගත්තොත් ආනේ චේතනාව නම් සැබෑම මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති කරලා දෙනවා. මොකද එතන තියෙන්නේ අවංකවම අනිත් සත්‍යෝ සුවපත් කරන්න තියෙන කැමැත්ත. මේ මෛත්‍රිය වඩන්නේ අනිත් අය සුවපත් කිරීමේ චේතනාවෙන්. භාවනාව පටන් ගන්නෙම අනිත් සත්‍යය සුවපත් කරන්න. මෙන්න මේ චේතනාව තමයි මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති කරලා දෙන්නේ. අපි දන්නවා බොහෝ දෙනෙක් ඉන්නවා මෛත්‍රී භාවනාව කරන නමුත් මෛත්‍රී සිතක් ඔවුන් තුල ජනිත වෙලා නැහැ. මෛත්‍රියෙන් සිත පිරීලා නැහැ. ඒ කරුණු සියුම් විමසලා බලනකොට අපිට තේරෙන දෙයක් ඒ හැමෝම වගේ තමන්ගේ යහපත ගැන හිතලයි මෛත්‍රී කරන්නේ. මෛත්‍රී කියලා කියන්නේ තමන්ගේ යහපත ගැන විතරක් නෙවෙයි අනිත් අයගේ යහපත ගැනත් හිතන එක. ඒක තමයි සැබෑම මිත්‍රත්වය. ආත්මාර්ථයත් පරාර්ථයත් ගැන හිතලයි මෛත්‍රී කරන්නට ඕන. තමන් ගැන හිතන්නේ නැතුව අනිත් අයට මෛත්‍රී කරනවා කියලා දෙයක්වත් නැහැ. මට මොනවා වුණත් කමන්නේ අනිත් අය සුවපත් වෙත්වා කියලා එහෙම ශාසනය තුල ඒකත් මේ බුද්ධ ශාසනය තුල අනුමත කරන චේතනාවක් නෙවෙයි. මෛත්‍රිය කරනකොට අනිත් අය සුවපත් වෙත්වා කියලා හිතුවට ඒ ආශිර්වාදය, ඒ ප්‍රාර්ථනාව ඇලීමකින් කරන එකක් නෙවෙයි. ඒක මේ හැඟීම්බරව කරන ප්‍රාර්ථනාවක් නෙවෙයි. අවබෝධයෙන් කරන ප්‍රාර්ථනාවක්. මේ සත්වයන් සැබවින්ම සුවපත් වෙන්න ඕන. මට විශේෂ ඇල්මක් තියෙන නිසා ඇල්මක් තියෙන අයට විතරක් මම මෛත්‍රී කරනවා කියන අදහස නැතුව මේ සියලු සත්‍ය සුවපත් වෙන්න ඕන. ඒ නිසා මම මෛත්‍රී කරනවා කියන තැන සිත පිහිටව ගත යුතුයි. ඒ තුලින් තමයි පින්වතුනි සැබෑම මෛත්‍රී සිතක් ඉපදෙන්නේ. එහෙම නැත්නම් මෛත්‍රී චේතෝ විමුක්තියක් ඇති වෙන්නේ. එහෙමනම් මේ මා පැහැදිලි කරපු කරුණේ හරය වෙන්නේ කුමක්ද? මා මෛත්‍රී භාවනාව දියුණු කරන්නේ අනිත් සත්වයන්ව සැබවින්ම සුවපත් කරන චේතනාවෙන්. අනිත් සත්වය සැබවින්ම සුවපත් වෙලා ඉන්නවා දකින්න කැමතියි කියන චේතනාවෙන් නම් ආනේ චේතනාව තමයි මෛත්‍රී සමාධියට උපකාරී වෙන්නේ. ඊළඟ කරුණ පින්වතුනි විශේෂයෙන් මතක තියාගන්න ඕන. කිසිම විටක මෛත්‍රී සිතක් ඉපදෙන්නේ නැහැ. මෛත්‍රියට ප්‍රතිවිරුද්ධ වූ ධර්ම ස්වභාවයන්ට හිතේ කැමැත්තක් තියෙනවා නම්, හිතේ පිළිගැනීමක් තියෙනවා නම්, මෛත්‍රී චේතනාවට ප්‍රතිවිරුද්ධ චේතනාව තමයි ද්වේෂය, ව්‍යාපාද චේතනා. විශේෂයෙන්ම පින්වතුනි ද්වේෂ චේතනාවල තිබෙන අයහපත පිළිබඳව හොඳට අවබෝධ කරගෙන ඉන්න කෙනෙක් තමයි මෛත්‍රී සමාධිය ඉපදෙන්නේ. මෛත්‍රී චේතනා පහළ නොවී තිබෙන්නම ද්වේෂය පිළිගන්න නිසානේ. එහෙමනම් ද්වේෂය දුරින්ම බැහැර කළ යුතුයි කියන අවබෝධය සිතේ පිහිටව ගත යුතුයි. මෛත්‍රිය සිත තුළ පුරව ගන්න නම් ද්වේෂය සම්පූර්ණයෙන්ම සිතින් ප්‍රතික්ෂේප කළ යුතුයි. ද්වේෂ සහගත කිසිවක් සිත තුළට ගැනීමෙන් වැළකිය යුතුයි. ද්වේෂය කියලා කියන්නේ දුරින්ම දුරස් කළ යුතු දෙයක් කියලා තමන් තුළ අවබෝධයක් පිහිටලා තියෙනවා නම් ආන්නේ ස්වභාවය තමයි මෛත්‍රී සිතක් ඉපදෙන්න උපකාරී වෙන්නේ. ඒ නිසා මෛත්‍රී භාවනාව කරන්න හිතන ඕනම කෙනෙක් අනුගමනය කරන්න ඕනේ මූලිකම කරුණක් තමයි ද්වේෂය ආදීනව අවබෝධ කිරීම. භාවනාවට මත්තෙන් කරුණු කීපයකින් හෝ ද්වේෂය ආදීනව සිහි කරලා තමයි මෛත්‍රී භාවනාව පටන් ගන්න ඕන.
මෙහිදී මා ඔබට ප්‍රායෝගික අර්ථයෙන් කරුණු දෙකක් පැහැදිලි කරන්න යෙදුනා මෛත්‍රී චේතෝ විමුක්තියක් උපදවා ගන්න උපකාරී වන. ඊළඟට මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන ලද ඊතා සුවිශේෂී කරුණු 8 පිළිබඳව පැහැදිලි කරගමු. පළවෙනි දේ තමයි පින්වතුනි ආසේවිතාය. මෛත්‍රිය තුලින් සමාධියක් දියුණු වෙන්න, සැබෑම මෛත්‍රී චේතෝ විමුක්තියක් ඇති වෙන්න පළවෙනිම කරුණ ආසේවිතාය. ඒ කිව්වේ මෛත්‍රී භාවනාවට තමන් තුළ ලොකු පිළිගැනීමක්, ආදරයක්, ගෞරවයක් තියෙන්නට ඕන. බොහොම ආදරෙන් ඇසුරු කරන්න ඕන. බොහොම ලෙන්ගතුකමකින් ඇසුරු කරන්න ඕන. ආන්න ඒක තමයි ආසේවිතාව කියන වචනේ තේරුම. උපමාවකින් ගත්තොත් ඔබ වැදූ දරුවන් කෙරෙහි කොහොමද ඔබ ආදරයෙන් පිළිගන්නේ? ඔබ ප්‍රිය කරන, ඊටාම ප්‍රිය කරන ඔබේ ඥාතීන් කොයි ආකාරයෙන්ද ඔබ පිළිගන්නේ? කොච්චර ලිංගතුකමකින්ද ඒ අය ඇසුරු කරන්නේ? අන්න ඒ වගේ දෙයක්. විශේෂයෙන්ම ඔබ වැදූ දරුවන්, ඔබ හිතනවා ඒ අය රකින්න ඕන, ඒ අය පෝෂණය කරන්න ඕන, ඒ අය මන් තුල තියාගන්නට ඕන කියලා බොහෝ වටින දෙයක් විදිහට සලකලා තමයි ඔබ දරුවන් ඇසුරු කරන්නේ. අන්න ඒ වගේ මෛත්‍රී භාවනාව පිළිබඳවත් Tamanට තියෙන ඕනේ ලොකු ආදරයක්, ලෙන්ගතුකමක්. මේක මම රැක ගන්න ඕනේ, මේක මම දියුණු කර ගන්න ඕනේ කියලා හැඟීමක්. වටිනා වස්තුවක් රැක ගන්නවා වගේ. අන්න ඒ වගේ තමයි මේ මෛත්‍රිය කෙරෙහි ඔබ අවධානය යොමු කරන්නට ඕන. ආසේවිතාය කියන වචනේ ඊට සරල අදහස ඒකයි. ඊළඟට පින්වතුනි භාවිතාය. භාවිතා කරනවා කියන්නේ දියුණු කරනවා කියන එක, වඩනවා කියන එක. මෙතනදී අදහස් වෙන්නේ හුදෙක් සුවපත් වෙත්වා කිය ප්‍රාර්ථනා කරන එකම නෙවෙයි. මේ මෛත්‍රී සිත භාවිතා කරන්න ඕනේ. ඒ කියන්නේ මෛත්‍රී සහගතව කතා කරන්න පුරුදු වෙන්න ඕන. මෛත්‍රී සහගතව ක්‍රියා කරන්න පුරුදු වෙන්නට ඕන. මෛත්‍රී සහගතවම සිතුවිලි පහළ කරගන්න පුරුදු වෙන්න ඕන. එදිනෙදා කටයුතු තුළදී මෛත්‍රී සිතින් කටයුතු කරන්න පුරුදු වෙන්නට ඕන. මේ විදිහට අනුගමනය කිරීමෙන් භාවිතාය කියන ඒ අංගය සම්පූර්ණ වෙනවා. ඒ කියන්නේ භාවිතා කරනවා. උදාහරණයක් විදිහට ඔබට තියෙනවා නම් යම්කිසි හැකියාවක්, ඒ හැකියාවෙන් ප්‍රයෝජන ගන්න ඔබ උත්සාහ කරන්නේ. ඔබට වෙළඳාම් කරන්න හැකියාවක් තියෙනවා නම් වෙළඳාමෙහි නිතර යෙදෙනවා. වෙළඳාම තුලින් මුදල් උපයන්න යොමු වෙලා ඉන්නවා. ඔබට හැකියාවක් තියෙනවා නම් අනිත් අයට උගන්වන්න ගුරු වෘත්තියෙහි. ඔබ ඒ ගුරු වෘත්තියට නැඹුරුව ඒ තුලින් ඔබ යම්කිසි මුදල් ලැබීමක් කරනවා. ඔබට හැකියාව තියෙනවා නම් කාර්මිකාංශයට යොමු වෙලා ඒ තුලින් මුදල් උපයනවා. ඔබ හැකියාව භාවිතා කරනවා. ඒ වගේ මේ මෛත්‍රිය කියලා කියන්නේ එක්තරා හැකියාවක්. නැවත ඒ සිත ඔබ භාවිතා කරන්නට ඕන. එදිනෙදා කටයුතු කරනකොට ඔබට උපකාරී වුණ අය කෙරෙහි මෛත්‍රී සිතින් ඔබට කටයුතු කරන්න පුළුවන්. ඒක එක්තරා භාවිතාවයක්. ජීවිතේ පහසු කරන නොයෙක් දෙනා උපකාරලා ඉන්න අපි හැම දිනාටම අපි පරිහරණය කරන සෑම සියලු භාණ්ඩයක්ම තව කෙනෙකුගේ උපකාරයෙන් ලැබිච්ච දෙයක්. මුදල් තිබ්බටම ලැබුණ දෙයක් නෙවෙයි. එහෙමනම් ඒ උපකාර විච්ඡාය, ඒ උපකාර වුණ අය අරමුණු කරගෙන සුවපත් වෙත්වා කියන චේතනාවෙන් ඒ භාණ්ඩ පරිහරණය කරන්න පුළුවන්. ඒ වගේම වැඩ කටයුතු කරනකොට ඔබට මුණ ගැහෙන අයට මෛත්‍රී චේතනාවෙන් යුක්තව ඒ අයත් එක්ක ගනුදෙනු කරන්න පුළුවන්. ඔබ යම්කිසි මාවතක යනකොට ගමන් කරන අයට බාධාවක් විදිහට ඒ මාර්ගය ඇහිලා තියෙනවා නම් ඒ බාධකය අයින් කළොත් ඒක මෛත්‍රී සහගත කාය කර්මයක්. ඒ වගේම අපි හිතමු දුකටපත් වෙච්ච කෙනෙක් ඔබට මුණ ගැහුණොත් ඒ කෙනා සැනසෙන්න යම් දෙයක් ප්‍රකාශ කිරීම මෛත්‍රී සහගත වචී කර්මයක්. ඔබට සතුරු කෙනෙක් හෝ ඒවා ඒ කෙනාගේ සිත නිමෙන්න, ඒ සතුරුකම නැති වෙන්න ඔබ කතා කරනවා නම් ඒක මෛත්‍රී සහගත වචී කර්මයක්. ඒ මෛත්‍රී භාවිතා කිරීම තමයි. ඔබට පුළුවන් කෙනෙක් අනතුරකටපත් වෙනකොට ඒ කෙනාව වළක්වා ගන්න. ඒක මෛත්‍රී භාවිතා කිරීමක් තමයි. නොදන්න දෙයක් කියලා දෙන්න.
මෛත්‍රී භාවිතාවක් තමයි ඒකත්. එතනදී විශේෂ දේ තමයි අර සීමා බන්ධන නැතුව හතුරටද මිතුරටද කියලා බලන්නේ නැතුව තමන්ට හතුරුකම් කරන කෙනෙක් වුණත් ආරක්ෂා වෙන්න ඕන. මේක නා සුවපත් වෙන්න ඕන කියන චේතනාවෙන් කටයුතු කරනවා නම් ඒකට කියනවා භාවිතාය. මෛත්‍රිය භාවිතා කිරීම. මේක ඇත්තටම ප්‍රායෝගිකයි නේද? මේ මෛත්‍රී චේතනාව එක තැනක ඉඳලා දියුණු කරන එකක් නෙවෙයි. එක තැනක ඉඳලා දියුණු කරන්න අවශ්‍යයි. මෙතරදී විශේෂයෙන් බුදුරජාණන් වහන්සේ මේ පෙන්වන්නේ මේ සිත භාවිතා කරන්න. ඒ විතරක් නෙවෙයි දේශනා කරන බුදුරජාණන් වහන්සේ බහුලීකතාය බහුලීකృత කරන්න. බොහෝසේ දියුණු කරන්න. නැවත නැවත කරන්න. ඒ කියන්නේ එක වේලාවකට විතරක් සීමා කරන්නේ නැතුව නැවත නැවත මේ මෛත්‍රී සිත පහළ කරගනිමින් කටයුතු කරන්න. ඒකට කියනවා බහුලීකృత. එක තැන ඉඳලා මෛත්‍රී භාවනාව කරන්න පුළුවන්. බාහිර සමාජයේ නිවසේ කටයුතු කරනකොට මෛත්‍රී චේතනාවෙන් කටයුතු කරන්න පුළුවන්. ඒ විදිහට නැවත නැවත නියැලෙන එකට තමයි බහුලීකතාය කියලා කියන්නේ. ඊළඟට යානීකතාය. මේ උපමාවක් බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. වාහනයක යනවා වගේ. ඔබ යම්කිසි වාහනයක ගමන් කරනකොට ඒ වාහනයෙන් ඔබ බැහැරට ගිහිල්ලා නැහැ. ඒකනේ වාහනේ ගමන් කරන්නේ. වාහනේ යන දිශාවට ඔබත් යනවා. අන්න ඒ වගේ මෛත්‍රී සිත් පරම්පරාවෙන් බැහැරට යන්නේ නැතුව මේ ජීවිත යාත්‍රාව අරන් යන්න කියලා කියන්නේ. ජීවිතේ හැම තැනකදීම මෛත්‍රී සහගතව කටයුතු කරන්න එයින් බැහැරට වෙන්නේ නැතුව. එදිනෙදා කටයුතු තුළදී මෛත්‍රී සහගතවම කටයුතු කරන්න එයින් බැහැරට වෙන්නේ නැතුව. ඒක තමයි යානිකතා කියලා කියන්නේ. එතනදී තවත් දෙයක් අදහස් වෙනවා. අපි අර උපමාවම ගමු. වාහනයක ඔබ ගමන් කරනකොට ඔබට නිින්ද ගියොත් ගමන නතර වෙන්නේ නැණි වාහනේ යනවා. ඒ වගේ මේ උපමාව තුලින් තවත් තේරෙන දෙයක් තමයි નિરાයාසයෙන්ම මෛත්‍රියට නැඹුරු වෙච්ච සිතක් Taman තුල දියුණු කරගන්න කියලා කියන්නේ. තරහා අවිස්සෙන යම්කිසි කටයුත්තක් කරනකොට බාහිර කෙනෙක් අපිට තරහානි નિરાයාසයෙන් ඇති වෙන්නේ සාමාන්‍යයෙන් මිනිස්යන්ට. එහෙම නැතිව Tamanට නිඳා කරන Tamanට සතුරු කරන කෙනෙක් අරමුණුනත් මේකෙනත් සුවපත් වෙත්වා කියලා નિરાයාසයෙන්ම චේතනා පහළ වෙන මට්ටමට මෛත්‍රී දියුණු කරගන්න කියලායි මේ කියන්නේ. ආයාසයක් නැතුවම මෛත්‍රී වඩන්න පුළුවන් ස්වභාවයට දියුණු කරගන්න හිත. ඒකයි මේ කියන්නේ. ඊළඟ වත්තු කතාය. වත්තුක කියලා කියන්නේ පින්වතුනි යමක් මත පිහිටලා තියෙනවා කියන එක. එහෙමනම් මේ කියන්නේ මොකද්ද? මෛත්‍රී නැමැති භූමියේ වාසය කරන්න. අපිට වාසය කරන්න පුළුවන් භූමි තියෙනවා. ද්වේෂය සහගතව වාසය කරන්නත් පුළුවන්. සරාගීව වාසය කරන්නත් පුළුවන්. මුලා සහගතව වාසය කරන්නත් පුළුවන්. මෙතනදී මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මෛත්‍රී චේතෝ විමුක්තියක් නම් ඇති කරගන්න උත්සාහ කරන්නේ මෛත්‍රිය කියන භූමියේ පිහිටලා කටයුතු කරන්න. මෛත්‍රිය තුල ජීවිතය අරන් යන්න කියලායි මේ කියන්නේ. අර කලින් සඳහන් කරපු කරුණුව එකතු කරලා තනි වචනයකින් දේශනා කළා තියෙන බුදුරජාණන් වහන්සේ. මෛත්‍රිය මත පිහිටන්න වත්තු කතාය. ඒ වගේම අනුට්ඨිතාය. අනුට්ඨිතාය කියලා කියන්නේ මෛත්‍රී සිත එළඹ සිටින ස්වභාවය. මෛත්‍රී සිහිය කියන්න පුළුවන්. උදේන්ම අවදි වෙනකොට ඔබට નિરાයාසයෙන්ම සිහියට එන්නේ සීල සත්‍ය සුවපත් වෙත්වා කියලා නම් ඒ මෛත්‍රී සිතක් ඔබ තුල තියෙනවා. ඒ ස්වභාවය. රැ නින්දට යනකොටත් ඔබට හිතෙන්නේ සීල සත්‍ය සුවපත් වෙත්වා කියලා නම් මෛත්‍රී සිත එළමිලා සිටිනවා. සාමාන්‍ය ජීවිතයේ කෙනෙකුට ඇතම් අවස්ථාවල අස්ථානීය තරහ වෙන්න පුළුවන්. නිකම්ම තරහ එන්න පුළුවන්. අන්න ඒ ස්වභාවයෙන් බැහැර වෙලා નિરાයාසයෙන්ම මෛත්‍රී සිහිය ඉපදෙන්න. තමන්ගේ නිවස තුළදී පය හැප්පුණොත් යම්කිසි දෙයක මේසේක හරි පුටුවක හරි සාමාන්‍යයෙන් කපාට තරහ වෙනවනේ. කවුද මේක කරේ? කවුද මෙතන තිබ්බේ? මේක මෙතනද තියෙන්න ඕනේ කියලා. ඒ වගේ නම් තමන්ට සිතුවිලි පහළ වෙන්නේ එතන අනුට්ඨිතාය කියන ලක්ෂණය නැහැ. ඒ විදිහ තමන්ට අනතුරක් සිද්ධ වුණත් નિરાයාසයෙන් ඔබට සිහියට එන්නේ අනේ මේක මෙතන තිබ්බ කෙනා කවුරුණත් කමක් නැහැ. මෙන්න මේ අනතුරෙන් තව කෙනෙක් වළක්ව ගන්න ඕන. මේක මෙතන තිබ්බ කෙනාට කරදරයක් වෙන්නත් එපා. මේ කෙනත් ආරක්ෂා වෙන්න
මෙන්න මේ විදිහේ චේතනා පහළ වෙනවා නම් ඒ අනුට්ඨිතාය කියන ස්වභාවය තමයි. කෙනෙක් ඔබට ඉදිරියට ඇවිල්ලා දෝෂාරෝපණය කරනවා නම් හැමෝටම ඇහෙන්නත්. එතකොට ඔබ තුළ පහළ වෙන්නේ මේ කෙනා මට දෝෂාරෝපණය කරාට කමන්නේ. මෙතන ඉන්න කිසිම කෙනෙක් මේ කෙනාට හතුරුකමක් නොකරේවා කියලා නම් ආන්න මෛත්‍රී සිහිය පිහිටලා තියෙනවා. ඉස්සල්ලාම එන්න ඕන මෛත්‍රී සිත. ආන්න එක තමයි එළඹ සිටි ස්වභාවය කියලා කියන්නේ. අනුට්ඨිතාය කියලා කියන්නේ. ඊළඟට ಪರಿචිතාය. ඒ කිව්වේ ප්‍රවීණෙක් වෙන්න ඕන. හැම පැත්තෙම මෛත්‍රී දියුණු කරගන්න පුළුවන් දක්ෂතාවයක් ඇති කරගන්න ඕන. උදාහරණයකට ගමු යම් ක්‍රීඩකෙක් ක්‍රිකට් ක්‍රීඩාව හෝ තවත් මල්ල ක්‍රීඩාවක් හෝ කුමන හෝ ක්‍රීඩාවක් කරන කෙනෙක් නොඑක ආකාරයෙන් උත්සාහ කරනවා නොඑක ආකාරයෙන් ක්‍රමවේද උපයෝගී කරගන්නවා ඒ ක්‍රීඩාව දියුණු කරන්න. මෛත්‍රිය කියලා කියන්නේ තන් එහෙම දියුණු කරන්න ඕන එකක්. ඔබට ආවේනිකු යම්කිසි ක්‍රමවේද තියෙන්න පුළුවන් මෛත්‍රී දියුණු කරගන්න. හැම වෙලෙම උත්සාහ කරන්න ඕනේ මම මේකෙන් කොහොමද ප්‍රවීණයෙක් වෙන්නේ දක්ෂයෙක් වෙන්නේ. මේ මෛත්‍රී භාවනාවට මම දක්ෂයෙක් වෙන්නේ කොහොමද කියන විමසුම සිතේ තියෙන්න ඕන. ඒ විදිහට කටයුතු කිරීමෙන් තමයි මෛත්‍රිය දියුණු කරන්න මං කුමක්ද තව කළ යුත්තේ? මා තුළට පමුණවා ගත යුතු තව මොනවද තිබෙන කරුණු ආදී වශයෙන් Tamanට හිතට වැටහෙන්න ගන්න. තවත් ධර්ම දේශනා ශ්‍රවණය කිරීමෙන් මෛත්‍රී භාවනාවට අදාළ දහම් පොතපත පරිශීලනය කිරීමෙන් මා කොහොමද මේක තව දියුණු කරගන්නේ? මෙන්න මේ විදිහේ උනන්දුවක් මේ විදිහේ නැඹුරුතාවයක් Taman තුළ ඇති කරගන්නට ඕන. ඒ තුලින් මෛත්‍රී භාවනාවේ දක්ෂයෙක් වෙන්න ඕන. ඒ කියන්නේ මේක එක්තරා හැකියාවක්. දියුණු කරගන්න ඕන හැකියාවක්. ඇයි එහෙම කියන්නේ පින්වතුනි? සත්වයා පාපයට නැඹුරු වෙච්ච සිතක් පරිහරණය කරමින් තමයි ජීවත් වෙන්නේ. ආයාසයක් නැතුව ඉන්නේ ද්වේෂය. ඒක තමයි සිතේ පිහිටලා තිබෙන ස්වභාවය. ආයාසයක් නැතුව ද්වේෂයක් වෙන මනසක් තියෙන සත්වයාට ආයාසයක් නැතුව මෛත්‍රිය එන මට්ටමට දියුණු කරන්න නම් ඒ සඳහා දක්ෂතාවයක් තියෙන්න ඕන. එහෙනම් මේ මෛත්‍රී නැමැති හැකියාව කුසලතාවයේ දියුණු කරන්න නොඑක් ක්‍රම අනුගමනය කිරීමෙන් නොඑක් ක්‍රම අනුගමනය කරමින් ඒ තුල දක්ෂයෙක් බවට පත් වෙන්න ඕන. අන්න ඒ ප්‍රවීණත්වය තමා මේ ಪರಿචිතාය කියලා කියන්නේ. එමනම් නිකම්ම සුවපත් වෙත්වා කියන අදහසින් යුක්තව නම් ප්‍රවීණයෙක් බවට පත් වෙන්න බෑ. අන්තිම කාරණාව සුසමාරද්ධාය. ඊතා බලවත් ලෙස, ඊතා ශක්තිමත් ලෙස මේ භාවනාව ආරම්භ කළ යුතුයි. හොඳින් ආරම්භ කරලා තියෙන්න ඕනේ. හොඳ ආරම්භයක් කියලා කියන්නේ මගදී කඩා වැටෙන එකක් නෙවෙයි. එකෙන් අදහස් වෙන්නේ මේ සුසමාරාධ්‍යාය කියන කරුණෙන් අදහස් වෙන්නේ භාවනාව පටන් ගත්ත දවසේ ඉඳලා දියුණු වෙන තෙක්ම ජීවිතේ මොන අභියෝග ආවත් ඒවට මූණ දෙමින් මේ භාවනාව දියුණු කරගෙන යන විදිහේ දක්ෂතාවයක් Taman තුළ ඇති කරගන්න ඕන. මට මේ හේතුව නිසා භාවනා කරගන්න බැරි වුණා කියලා ඔබ හේතු කියනවා නම් නිදහසට කරුණු ඔබම හිතනවා නම් ඒ ප්‍රකාශ කරනවා නම් මේ සුසමාරාධ්‍යාය කියන ගුණේ නැහැ. මෛත්‍රී භාවනාවට විතරක් නෙමෙයි මේ කරුණ නම් හැම භාවනාවකටම අදාළයි. කිසිම භාවනාවක් පටන්ගෙන මග නතර කරොත් දියුණුවක් වෙන්නේ නැහැ. කුමන කාර්යයක් වුණත් පටන්ගෙන මග නතර කරොත් දියුණුවක් වෙන්නේ නැහැ. මේකත් මේ මෛත්‍රී භාවනාවට අදාළයි. මේ විශේෂත්වය වෙන්නේ පින්වතුනි ආනාපාන සති භාවනාව පටන් ගත්ත කෙනෙක් සාමාන්‍ය ජීවිතයේ යම් කටයුතු නිසා භාවනාව මග හැරෙන්න පුළුවන්. නමුත් මේ මෛත්‍රී භාවනාව නැත්තම් මෛත්‍රී සිත ජීවිතයේ ඕනම කටයුත්තක් තුළ භාවිතා කරන්න පුළුවන්. එහෙමනම් අද මේ මොහොතේ මෛත්‍රී භාවනාව වඩන්න පටන් ගත්ත කෙනා මොන විදිහේ බාහිර කටයුතු කරගෙන හිටියත් මෛත්‍රී භාවනාවට උපකාරී මෛත්‍රී සමාධියට උපකාරී යම් යම් කරුණු අනුගමනය කරමින් ජීවිතය ගත කරන්න පුළුවන්. මෛත්‍රී භාවනාව අද පටන් ගත්ත කෙනෙක් වුණත් ඒ කෙනාට ජීවිතේ මොනම කටයුත්තකදීවත් මෛත්‍රී චේතනාවෙන් බැහැර වෙලා කටයුතු කරන්න අවශ්‍යයි කියලා එකක් නැහැ. මෛත්‍රී චේතනාවෙන් බැහැර වෙලා සිටිය යුතුයි කියලා දෙයක් නැහැ. සෑම කටයුත්තකදීම
මෛත්‍රී සහගත චේතනාවෙන් කටයුතු කරන්නට පුළුවන්. අන්න ඒක තමයි මේ කියන්නේ සුසමාරද්ධාය කියලා. මා ඔබට කලිමුත් පැහැදිලි කරා කෙනෙක් සමග කතා කරත් කෙනෙක් සමග ක්‍රියා කරත් තමන් හුදකලාව ක්‍රියා කරත් කුමන හෝ පරිසරයකට කුමන හෝ පිරිසක් අතරට ගියත් මෛත්‍රී සහගතව කටයුතු කරන්න පුළුවන්. මෛත්‍රී සහගතව සිටීම කියන එක තුලම පින්වතුනි මානසික ආතතිය, භය ආදී සිතුවිලි බැහැර වෙනවනේ. තමන්ට හතුරුකම් කරපු කෙනෙක් ගැන හිතා මානසික පීඩනයටපත් වෙන්නේ නැහැ. ජීවිතේ කඩාවට්ට ගන්නෙ නැහැ. තමන්ට මොනම විදිහේ අභියෝගයක් ආවත් ජීවිතේ කඩාවට්ට ගන්නෙ නැහැ. ඒකට හේතුව මොනම අවස්ථාවකදී වුණත් තමන් ඒ හැම අවස්ථාවක්ම මෛත්‍රී සිතක් පහළ කරගන්න අවස්ථාවක් බවට පත් කරගන්නවා. අන්න ඒක තමයි සුසමාරද්ධාය කියන කරුණෙන් පෙන්නලා දෙන්නේ. මෛත්‍රී සිත දියුණු කරන්න ඔබ ගත්ත ආරම්භය මෛත්‍රී සිත හිතේ පිහිටනකම් නැත්නම් මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති වෙනකම් අකණ්ඩවම ඉදිරියට කරගෙන යනවා කියන මෙන්න මේ ගුණයත් අවශ්‍ය වෙනවා. පින්වතුනි මෛත්‍රී සමාධිය ඇති කරගන්න. එහෙමනම් කරුණු 8ක් මේ බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළින් මා පැහැදිලි කරගන්න යෙදුණා. මේ කරුණු ඒ කරුණට නැවත කෙටියෙන් පැහැදිලි කරන්නම්. පළවෙනි කරුණ ආසේවිතාය. ඒ කියන්නේ බොහොම ආදරයෙන් මේ මෛත්‍රී භාවනාව ඇසුරු කරන්න ඕනේ. භාවිතාය කියලා කියන්නේ මෛත්‍රී සිත පරිහරණය කරන්න ඕනේ, භාවිතා කරන්න ඕනේ. බහුලීකතාය කියන නැවත නැවත මේ මෛත්‍රී සිත භාවිතා කරන්න ඕනේ. එදිනෙදා කටයුතුවලදී මෛත්‍රී සිත නැවත නැවත භාවිතා කරන්න ඕන. යානිකතාය කියන්නේ යානාවක් මෙන් නිරායාසයෙන්ම මෛත්‍රී චේතනාවෙන් යුක්තව කටයුතු කරන ස්වභාවයට පුහුණු වෙන්න ඕන. වත්තු කතාය කියන්නේ මෛත්‍රී භූමිය තුල මෛත්‍රී නැමැති භූමියේ වාසය කරන්න ඕන. අනුට්ඨිතාය කියලා කියන්නේ මෛත්‍රී සිහිය සෑම වෙලෙම මෛත්‍රී සිත එළඹ සිටින ස්වභාවයට පුහුණු වෙන්න ඕන. පරිචිතාය කියලා කියන්නේ මෛත්‍රී භාවනාවේ දක්ෂයෙක් වෙන්න ඕනි. මම මේ භාවනාවෙන් කොහොමද දක්ෂයෙක් වෙන්නේ කියන විමසුම් නුවණින් යුක්තව භාවනාව දියුණු කරගන්න නොඑක ආකාරයෙන් උත්සාහවත් වෙන්න ඕනි. මෛත්‍රී භාවනාවේ ප්‍රවීණයෙක් වෙන්නට ඕන. සුසමාරද්ධාය කියන්නේ මෛත්‍රී සිත පිහිටව ගන්නවා කියන චේතනාවෙන් පටන් ගත්ත මෛත්‍රී භාවනාව අරමුණ කරා යනකම් මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති වෙනකම් ජීවිතේ කුමන බාධාවක් එක දිගටම අරමුණ කරා යනවා කියන ඒ චේතනාව. ඒක තමයි සුසමාරද්ධාය කියලා කියන්නේ. මේ කියන කරුණු 8 අනුගමනය කිරීමෙන් පින්වතුනි අපිට පුළුවන් වෙනවා මෛත්‍රී සිතක් හිතේ පිහිටව ගන්න. ඒකට කියනවා මෛත්‍රී චේතෝ විමුක්තියක් කියලා. ඇතැම් විට ධානය උපදව ගන්න බැරි වෙයි. මොකද හැමෝටම ධානය උපදව ගන්න පුළුවන්කමක් නැහැ. නමුත් හැමෝටම මෛත්‍රී සිත පිහිටවා ගන්න පුළුවන්. සාමාන්‍ය බුද්ධියක් තියෙන ඕනම කෙනෙක්ට මෛත්‍රී සිතක් පිහිටව ගන්න පුළුවන්. ඒ තුලින් මෛත්‍රී භාවනාවේ තිබෙන බොහෝ ආනිසංස Tamanට ජීවිතයට ගන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේම පින්වතුනි අවසාන වශයෙන් ඔබට තවත් කරුණක් පැහැදිලි කරන්න ඕන. මෛත්‍රී භාවනාව මූල කර්මස්ථානයේ වශයෙන් මෛත්‍රී භාවනාව විතරක්ම පුරුදු කරන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාට මා යෝජනා කරනවා තමන් සුළු වශයෙන් හෝ අසුභ භාවනාවත් දියුණු කරන්න උත්සාහ කරන්න. සමාධියක් දක්වා දියුණු කරේ නැතත් විනාඩි 2-3ක් හෝ අසුභ භාවනාවත් දවසට වතාවක් ඉතා සුළු වේලාවක් නමුත් කිරීම ප්‍රමාණවත් වෙනවා. ඒ තුලින් ඔබට මනස සමතුලිත කරගන්න හැකියාව ලැබෙනවා. මේ කියන කරුණු අනුගමනය කිරීමෙන් පින්වතුනි ඔබට මෛත්‍රී සිතක් පිහිටව ගන්න පුළුවන්කම තියෙනවා. මෛත්‍රී චේතෝ විමුක්තිය ඇති කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ සඳහා මේ දේශනාව උපකාරයක් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.